අවුරුදු 18 කෙනෙක්ට බර්ත් කන්ට්‍රෝල් පිල් දෙනවද නැද්ද? හරි දැන් අපි ෆයිනලයිස් කරන්න යන්නේ. අපි දැන් කතා වෙමු ඕගොල්ලන්ගේ පිළිතුරු සියල්ලටම ගොඩාක්ම ස්තුතියි, හෘදයාංගම ස්තුතිය. ඒ ගැන මම හුඟක්ම සන්තෝෂ වෙනවා. ඕගොල්ලන්ගේ අවංක අදහස්, විශිෂ්ට අදහස් තිබුණා. මට ඒක හරිම ආඩම්බරයක්. මොකද ඒකෙන් මට තේරුණා අපේ සමාජයේ ඉන්න තත්ත්වය කොහොමද කියලා. මොකද මම ලංකාවේ මම උගලන්ට කිව්වා උංග කාලෙකින් මම ලංකාවේ ඒ කියන්නේ ප්‍රැක්ටිස් කරලා නැහැ. එතකොට අපේ සමාජ තලය වෙනස් වෙලා තියෙනවා. දැන් සමාජ මාධ්‍යත් එක්ක ඒක වෙනස් වෙනවා. අපේ පරම්පරා ඉදිරියට යන පරම්පරාව වෙනස් වෙනවා. ඒ අතරතුර අපි අපේ හැඩගැස්මීම හෝ එහෙම නැත්නම් හැඩ නොගැස්මීම ඒ සියල්ල බලපානවා. ඉතින් දැන් මොකක්ද? දැන් මම ඔන්න පොයින්ට් එකට එන්න යන්නේ. ඉතින් මම මේ අහනකොට මේ ප්‍රශ්නේ මගේ හිතේ මං කියන්නේ එකක් තමයි වැඩිපුර තිබුණේ අදහසක්. ඊට පස්සේ පොඩි අදහසකුත් යටින් තිබුණා කියලා. ඉතින් මේ පළවෙනි අදහස තමයි මට ඕන තිබුණ දැනගන්න දැන් අපි හිතමුකෝ ડોක්ටර් කෙනෙක් කියනවා මේ දරුවට මේ හේතු නිසා බර්ත් කන්ට්‍රෝල් පිල් එක ට්‍රීට්මන්ට් ඔප්ෂන් එක ප්‍රතිකර්ම කරන එක විදිහක් කියලා. හරිද? ඉතින් ඒකට මොකද්ද අපේ තියෙන අවබෝධය, ඒකට තියෙන විවෘතභාවය, ඒක අපි කොයි විදිහට බලන්නේ කියන එක සංස්කෘතියෙන් හැටි බලන්න මට අවශ්‍යතාවය තිබුණා. ඒක තමයි ඇත්තටම ප්‍රශ්නේ හේතුව. මොකද මම දැන් මේ ඔවේරියන් සිස්ට් ගැන දැම්මා. එතකොට දැන් ඉස්සරහට ඔය තව එනවා අපේ එන්ඩොක්‍රිනොලොජි, එහෙම නැත්නම් හෝමෝන් හා සම්බන්ධ ගයිනකොලොජිකල් එන්ඩොක්‍රිනොලොජිකල් ප්‍රශ්න එනවා. ඉතින් ඒවට අපි කොහොමද දැන් මේ මම ඕගලන්ට දැනුම බෙදා ගන්නකොට කොයි විදිහටද ඕගලන්ට සමීප විදිහට, ඒ කියන්නේ ඔයගොල්ලන්ගේ අදහස් වලට සමීප විදිහට කොහොමද මේ වෛද්‍ය ධර්ම ගේන්නේ කියන එක මට ඒක බලන්න ඕන නැති වුණා. ඉතින් ඒක තමයි පළවෙනි ප්‍රශ්නේ. දෙවෙනි එක අපේ සමාජය සහ අපේ දැන් මේ යන ශීඝ්‍ර වර්ධනය, සමාජයේ ඇති වෙන ශීඝ්‍ර වර්ධනය විශේෂයෙන් අපේ අලුත් එන පරම්පරාවේ දැන් අපේ ඉස්සර මම දන්නවා අපේ තාත්තා මම පොඩි කාලේ අම්මයි තාත්තයි රට ඉගෙන ගත්තා. ලියුමක් දාලා ලියුම එන්න මාසයක් විතර යනවා. හරි. එතකොට ඉස්සර ඒගොල්ලන් කටහඬ අහන්න ඕන නම් ඉතින් අපිට එච්චරම ෆෝන් එක ළඟ තිබුණේ නැහැ. ඒගොල්ලන් කරන්නේ ඔය අපේ බර්ත් එකට එන්න කැසට් එකක් රෙකෝඩ් කරලා එහෙන් යනවා. නැව එනකොට මාස 3කට පස්සේ එනකොට ඒ අපේ ඉවෙන්ට් එකක් ඉවරයි. ඒ අතරතුර කාලයක් ගෙවිලානේ. දැන් එහෙම නෙවෙයිනේ. මම ඕගොල්ලන්ට කතා කරනවා මට මේක ලයිව් දාන්න පුළුවන්. අපි අතර අදහස් අපිට මාරු කරන්න පුළුවන් කිලෝමීටර් 10,000ක් එහා පැත්තේ. ශනික ඕනලාක් වෙන්නේ මෙහෙන් පින්තූරයක් ගත්තා හෙට හරියා. ඉතින් අපි දැන් ඉස්සර අපි තාමත් අර හිටපු කිලෝමීටර් 10,000ක් ඈතින් හිටපු ලෝකේ අපි දැන් සම්පූර්ණයෙන්ම අපි එකිනෙකාට ගුණ වෙලා ඉන්නේ. ඉතින් වෙන තැන් වල වෙන දේවල් අපේ මනස ඇතුළේ අපේ ඉදිරි පරම්පරාවේ අපේ මනස ඇතුළේ ඒක ලොකු බලපෑමක් තියෙනවා. ඉතින් ඒ අතරතුර අපි කොහොමද ඒවට අපි හැඩ ගැහෙන්නේ කියලා බැලුවොත් ඒක තමයි මේ ප්‍රශ්නේ අනිත් පැත්ත. ඉතින් දැන් මම පළවෙනියටම මම මේ පැත්තෙන් පටන් ගන්නවා. ඒ කියන්නේ මොකද්ද? අපි අපේ දරුවන්ට බර්ත් කන්ට්‍රෝල් පිල් දෙන්න කැමතිද? හරි. දැන් ඔක හරියම ඉන්ටරෙස්ටිං මේ මම වචන පාවිච්චි කරනකොට මම එච්චර මේක දැනන් හිතේ නමුත් මට හිතුණා නිකන් ওই බර්ත් කන්ට්‍රෝල් කතාව කියන්නේ. මොකද අපි මොකක් කරාට කියන්නේ බර්ත් කන්ට්‍රෝල් නේ. අපේ පැකිලීමක් තියෙනවා නම් ඒක අයියෝ බර්ත් කන්ට්‍රෝල් එපා කියලා පටන් ගන්න. රයිට්? හරි. දැන් මම එහෙමනම් මේ ප්‍රශ්නේ අනිත් පැත්තට ගහනවා. ඒක මට ඒක දැනගන්න ලැබුණේ ඔයගොල්ලන්ගේ උත්තර වලින්. බොහොම ස්තුතියි. හරි. දැන් මම කියනවා ඔයාගේ දුවට අපිට හෝමෝන් දෙන්න වෙනවා. හරිද? දැන් මම මොකක්ද කියලා කිව්වේ නැහැ. මම කෝ ඔයාගේ දුවට අපිට හෝමෝන් දෙන්න වෙනවා. එතකොට අපි කොහොමද ඒ කියන්නේ අපේ තියෙන perception එක අපි කියනවා හෝමෝන් ડોක්ටර් කියනවා මම හෝමෝන් දෙන්න. හරි කමන්නේ. හැබැයි birth control pill එක කියන්නේ මොකද්ද? ඒකත් හෝමෝන් තමයි. හරිද? දැන් එකම හෝමෝන් එක හෝමෝන් වචනේ අපි දැන් දෙකට පාවිච්චි කරපු එකක් තමයි ඕන්නම් ලිංගිකව හැසිරෙන්න අපිට හෝමෝන් ගන්න පුළුවන්. ඒ හෝමෝන වචනම අපිට පුළුවන් වෛද්‍ය විද්‍යාව පාවිච්චි කරලා තියෙන මෙඩිකල් කන්ඩිෂන් එකක් අපිට පුළුවන් බෙහෙතක් හැටියට යොදා ගන්න. හරි. දැන් මෙතන මේ වචනේ තියෙන එක. ඒක තමයි මම මුගක් ඉස්සරහට මගේ වීඩියෝස් වල ඉන්නේ. අපේ සමාජයේ අපේ යම් දේවල් ගැන තියෙන perception එක. අපේ තියෙන අවබෝධය, අපි ඒක බලන angle එක අනුව තමයි අපේ ඉදිරියට එන ක්‍රියාමාර්ග අපි ගත යුතුද අපි ප්‍රෝග්‍රෑම් කරලා තියෙන්නේ. රයිට්. අපේ සංස්කෘතිය මෙහෙම එතකොට සංස්කෘතිය මෙහෙම කියලා අපි ඔක්කොමලම ඉන්නේ එක වෙන පසුතල වලින් කිසිම වරදක් නැහැ ඒකේ. නමුත් මට කියන්න ඕනලා තිබුණේ දැන් මෙතන අපි හිතමුකෝ දැන් ડોක්ටර් කෙනෙක් කියනවා මේ ඔයාගේ දුවට බර්ත් කන්ට්‍රෝල් පිල් එක දෙන්න වෙනවා මේක නිසා. බර්ත් කන්ට්‍රෝල්. එතකොට මොකක්ද ගාලන්නේ? බර්ත් කන්ට්‍රෝල් කියන්නේ ගෑප්ස් මේ ගැප් ගැනීමක් නොවෙන්න. ඒ කියන්නේ මෙයාට ලිංගිකව හැසිරෙන්න පුළුවන්. ඒක දුන්නොත් මෙයා ඉක්මනට ඒක පටන් ගනි. අපේ දැන් චින්තනය යන්නේ මේ පැත්තට යන්නේ. මේ අපි දැන්
මෙයාව අපි පොල්මෝරවනි අපි මේ ලිංගිකව හැසිරෙන කාලෙට ඉස්සෙල්ලා කියලා අපේ එනවා ටිකක් අපිට එනවා වගකීම් සහගත චේතනාවක් කියලා රයිට් අපි මේ දෙමාපිය කෙරේ මම හරි දෙයක් කරන්න කියලා. ඒ පැත්තම අරගෙන මම දොස්තර මම කියන අම්ම මෙයාගේ දුවට මෙයාද මේ සියලු දේ නසා ගන්න ඉන්නේ මෙයාගේ මේ කුරුලා වලට ඒක ඇත්ත කතාවක් බොරු නෙමෙයි මේ වගේ ප්‍රැක්ටිස් එකේ මෙහෙත් තියෙනවා මම ලංකාවේ. උගාක් කොයි දැන් මම මෙහි රූපලාවන්‍ය විද්‍යාව වෛද්‍ය විද්‍යාව කරනවා වගේ බයද උගාක් ගන්න බැන්නේ කැලලි මූණේ තියෙන කැලලි. ඒ කැලල මූණේ විතර නෙදී කැලල ඇතුළේ තියෙනවා. ඒ කැලල මෙතනක් තියෙනවා. ඒක ලොකු ඒගොල්ලන් ඒකෙන් ලොකු ડિප්‍රෙෂන් එකක් තියෙනවා. ලොකු මානසික වැටීමක්. සමහරලාට ඉස්කෝලේ මිනිස්සු hina වෙන්න පුළුවන්. කොහේ හරි ගියත් ඒගොල්ලන් අනිත් අයට සාපේක්ෂව හැම වෙලෙම ඒගොල්ලන්ගේ ඍණාත්මක බැල්මක් තියෙනවා. ඉතින් ඒක ගැන මම ඉස්සරහට ටොපික් එකක් තියෙනවා. ඉතින් දැන් අපි හිතමු දැන් මේ ඔක්කොම කැලලියෙන් ඉස්සෙල්ලා අපිට පුළුවන් නම් ඒ දරුවගේ ඊන ප්‍රසන්ටේෂන් එක මෙතන තියෙනවා හෝමෝන් තත්ත්වයක් තියෙනවා එතන තියෙනවා මෙඩිකල් කන්ඩිෂන් එකක් තියෙනවා මෙතන තියෙනවා ශ්‍රී නාරි වෛද්‍ය පැත්තක් තියෙනවා එතන ගයිනකොලොජිකල් පැත්තක් ඒ ඔක්කොම එකතු කරලා මම කිව්වොත් අන්න අම්මේ මෙයාට අපි දෙමු බර්ත් කන්ට්‍රෝල් පිල් එක බර්ත් කන්ට්‍රෝල් එක මම ડોක්ටර් අම්මා හිතනවා ඇතුලේ රයිට් හරි තාත්තා හිතනවා මෙයා දැන් එහෙනම් මේක පාවිච්චි කරලා මෙයා ලිංගික ඇසුරට පටන් ගන්න. හරි. මම අනිත් පැත්තට ප්‍රශ්නයක්. අම්මේ මේ ඔයාගේ දුවට බලන්න මෙහෙමයි මෙයා මේ සියදින නසා ගන්නත් ගිහලා තියෙන්නේ මේ බලන්න මේ අතක පාගෙන තියෙනවා මේ කොහෙන් මේ කොළ ලියලා තියෙනවා එයාට මූණ දෙන්න බෑ කියලා ලැජ්ජාව කියලා ඉතින් අපි මේක දුන්නොත් මේක අපිට පුළුවන් පාලනය කරන්න අපි දෙමු එයාට හෝමෝන් එහෙනම් කමන්න ડોක්ටර් අපි හෝමෝන් ටික දෙමු රයිට් දැන් අපි දැන් ටක් ගාලා බලන්න එකම දෙයට අපි වෙන විදිහට බලන්නේ හරි මම දැන් මගේ තුන්වෙනි ප්‍රශ්නේ අහනවා දැන් අම්මේ තාත්තේ මම දෙනවා ඔයාගේ දුවට හෝමෝන් හරිද අයි මම මේ හෝමෝන් දෙන්නේ මේ ගර්භාෂ මේ ඩිම්බකෝෂවල තියෙන තත්ත්වය පාලනය කරන්න. හරිද? එක්ක මේ මෙන්ස්ට්‍රල් සයිකල් එකේ තියෙන තත්ත්වය පාලනය. එක්ක මේ අපි දෙනවා මේ පිම්පල් කුරුල්ලා ඇක්නි වලට දෙනවා. එක්ක අපි දෙනවා ඒගොල්ලන්ගේ තියෙන මේ සයිකල් එක ඉරෙගියුලර්. එතකොට ඒගොල්ලන්ගේ වෙන වෙන තියෙන බාධා නිසා. හරිද? එක්කෝ එක දෙනවා එයා ඉස්කෝලේ යන්නේ අඬ ඉන්නවා ඉස්කෝලේ එක්සෑම් කරන්න බෑ හැම වෙලෙම බෙහෙත් බිබී ඉඳී එක්කෝ මානසික වැටලා ඉඳී කිසි දෙයක් ප්ලෑන් කරන්න බෑ මොකද මේ වේදනාවත් එක්ක ඒ ඔක්කොමත් එක්ක මම කියන අම්මේ මෙයාට අපි දැන් හෝමෝන් දැන් මේ හෝමෝන් එක දුන්න ගමන් මේක පාලනය කරන්න පුළුවන් මොකද්ද මම මේ හෝමෝන් එකෙන් දෙන්නේ බර්ත් කන්ට්‍රෝල් පිල් එක තමයි දෙන්නේ ඒක මම අනිත් පැත්තට කතා කරලා කියනවා දැන් මම අහන්නම් මගේ බොහොම දැනුවත් ඔබතුමන්ලාගේ සහ ඔබතුමියලාගේ මම අහන ප්‍රශ්නේ මේකයි. දැන් මම මේ හෝමෝන් එක දුන්නම ඒකෙන් පිළිබිඹු වෙනවද දරුවා ඒක පාවිච්චි කරලා ඒක යොදාගෙන එයා ගිහිල්ලා ලිංගිකව හැසිරෙන්නේ නැති වෙයි කියලා. අන්න එතන තමයි ප්‍රශ්නේ තියෙන්නේ. රයිට්? අපිට පුළුවන් ද අපේ දරුවන් අපි දැන් වැඩට යනවා, අපි හෙට යනවා, මෙහෙට යනවා. අපිට පුළුවන් ද අපේ දරුවන් අනිවාර්යෙන් අපිට ඕන විදිහට තියාගන්න. ගාක් වෙලාවට අපි දෙමව්පියෝ විශ්වාස කරනවා නමුත් ඒක වෙන්නේ වෙන දෙයක්. අයි මම ඒක කියන්නේ මම ඉස්කෝලේ ගිහලා තියෙනවා ලංකාවේ හැදිලා තියෙනවා මගේ යාළුවන් කතා වෙච්ච දේවල් මම දන්නවා මගේ ගෑනු යාළුවෝ කතා වෙච්ච දේවල් මම දන්නවා දැන් අපි ලොකු වෙලා අපි කතා වෙන දේවල් අපි දන්නවා ඒ කාලේ මම තීනකින් හිතුවේ නැති දේවල් ඉතින් අපිට තේරෙනවා ඒ කාලේ අපිට මෙහෙම තිබුණේ නැහැ රයිට් අපි ඒ කාලේ ලියුමක් දීලා උත්තර කරගෙන බලන් ඉන්න ඕනේ අපි ඔක්කොම දන්නවානේ අපි කොහොමද ඒ කාලේ අපේ ආදර සම්බන්ධතා කොහොමද හැංගි කරේ යාළුවොත් එක්ක කතා වුණේ කොහොමද මිට්ටෙන්ට තා කොහෙද හරි ඒ ඔක්කොමත් එක්ක දෙමව්පියන්ට පුළුවන් වුණාද ඒක නවත්තන්න දැන් මේ වගේ සංනිවේදනයක් තිබුණේ නැහැ නේ කාලේ ඒ තියෙද්දිත් ඒ ඔක්කොම බාධා මාත්‍ය කොහෙන් හරි යාළුවෙක් අතින් අර ලියුමක් ගිහිල්ලා වෙලා එයාට යනවා එහෙන් ආදර සම්බන්ධ පැටලෙනවා ඔය ටියුෂන් යනවා කියලා ටියුෂන් පන්තියෙන් පැනලා ගිහිල්ලා වෙලා කොහේ හරි ඔය මේ වැට ගෙය ගස්ලා ඉඳී එක්ක බැලුවස්සේ එහෙම නැත්නම් ගල්කිස්ස පැත්තේ එහෙම නැත්නම් විහාර මහදේව පාර්ක් එක පැත්තේ ඉඳී එක්ක සූ එකට යයි එක්ක රෝස් ගාඩන් නේද ඒකට කියන්නේ දලදා මාලිගාව උඩ තියෙන මේ නුවර තියෙන්නේ මම කොච්චර දැකලා තියෙනවද ලංකාවේ ඉන්නකොට ඒගොල්ලන් අපි ගෙදරට කියලා දෙන්නේ නැහැ ඒගොල්ලන් ඔක්කොම 18න් ඉහලා යද නැහැ නමුත් ඒ වගේම මම දැකලා තියෙනවා වෛද්‍ය පැත්තෙන් අනවශ්‍ය කැප් ගෑනින් අරගෙන එන පොඩි ළමයි. හරිද? ඒගොල්ලන් එනවාද මහා ස්පිරිතාලයට වැඩ කරගන්න මොකක් වෙලාවට පොඩි තැන් වලට ගිහිල්ලා මොකක් හරි කරගන්න බලනවා. ඒ වලින් සමහරවල්ලාට ආසාදන වෙනවා. ඒක එතන ඉබිසිබිජු ගියොත් ඊට පස්සේ එන්ඩෝමෙට්‍රයිටිස් එනවා. ඊට පස්සේ සරවැල්ලා පයෝමෙට්‍ර කියලා එනවා. ඊට පස්සේ බඳ පාවෙන්න පුළුවන්. ඒක පෙල්වික් ඉන්ෆ්ලමේටරි ඩිසීස් එන්න පුළුවන්. ඉතින් ඒක කවුරු හරි අපි හිතන්න බලනවා එහෙම එකක් නැහැ කියලා. නමුත් මම කියනවා වෛද්‍යවරයෙක් හැටියට එහෙම එකක් තියෙනවා එහෙම එකක් වෙනවා. හරි? ඒ කාලෙත් තුනා අදත් අනිවාර්යෙන් ඒක වෙනවා. ඒක එකක්. දෙවෙනි එක තමයි හරි අපි දෙන්නයි කියමුකෝ අපේ පරමාර්ථයේ තියෙන ළමයින්ව ඒගොල්ලන් ලිංගිකව හැසිරෙන්න අපි අනුබල දෙන්නේ නැහැ කියන එක. හරි අම්මේ තාත්තේ මම ප්‍රශ්නයක් අහන්න.
ඕගොල්ලන් හිතනවාද මේ දරුවන්ට බර්ත් කන්ට්‍රෝල් විතර දෝන ඒගොල්ලන් ලිංගිකව හැසිරෙන්න? ඒගොල්ලන් බොහොම වෙන විදිහට හැසිරෙන්නත් පුළුවන්. අපි ඔක්කොම දන්නවා වැඩි හිටියට හැටියට. ඒගොල්ලන්ට පුළුවන් කොපු පාවිච්චි කරන්න. හරිද? ඒගොල්ලන්ට පුළුවන් වෙන විදිහට. ඉතින් ඒක මෙහි අපි මම ස්ටැටිස්ටික්ස් බලුවම සංඛ්‍යා දෙකෙන් බලුවම වෙන රටවල් බලුවම ඒක අනිවාර්යයෙන් කොටිම කියන්නේ තායිලන්තේ ඒක ට්‍රැඩිෂන් එකක් වෙලා තියෙන. ඒක සංස්කෘතිය සම්බන්ධව ගෙදරට සල්ලි ගේන්න මෙහෙම වෙන්න ඒක මහායාන බෞද්ධ රටක්. හරි මම තායිලන්තේ කියලා තියෙනවා. ඔයගොල්ලෝ ගියා දන්නවා ඇති. ලස්සන රටක්. හැබැයි ඒගොල්ලන්ගේ තියෙන ඒ සමාජ තලයේ ඒක දැන් ඇක්සෙප්ටඩ්. ඒක සමාජයේ එක විදිහක්. ඒ ගෑනු දරුවන් මහානගරයට ගිහිල්ලා ඒ තියෙන විදිහට ඒගොල්ලෝ උපයෝගන සල්ලි වල ඒ තලෙන් එතන අනිත් තලයට යන්න ඒක ඒගොල්ලන්ගේ සමාජයට දැන් ආකෘති වෙලා තියෙනවා. හරිද වැඩේ? නෑ. ඒගොල්ලන්ගේ ලිංගික හැසිරීම පටන් ගන්න අවුරුදු 9න් 10න්. හරිද? ඉන්දියාවේ ඕන තරම් බලන්න. ඒක අපරාධය. ඒ අතින් ලංකාව හුඟක් අපි ඇඩ්වාන්ස්. හරි අපි ඒ අතින් හුඟක් අපේ ශිෂ්ටාචාරය අපි ඔක්කොම ඒ අතින් හරි හොඳයි. මම ඒකට ගරු කරනවා. හරි. නමුත් මම යන්නේ දරුවන්ට යම් හේකින් මොකක්ද කරන්න ඕන නම් අපි කොච්චර බලපෑම් දැම්මත් කොහෙන් හරි කණින් රිංගල යනවා. ඒක වෙනවා. ඉතින් එතනදී තව අසන්නය කීප දෙනෙක් කියලා තුන ඒගොල්ලන්ව දැනුවත් කරන එක. කොයි එකද හොඳ ටච් එක, කොයි එකද නරක ටච් එක කියන එක. හරිම වැදගත්. මම හරිම කැමතියි ඒකට. මම කියන්නම් මම බස් එක යනකොට අපි ඔක්කොම දන්න කතාවක් මේ. මම බස් එක යනකොට පොඩි කාලේ මම දන්නේ නැහනේ. එක ඇවිල්ලා ගෑවෙනවා මගේ පැත්තකින් ගෑවෙනවා. කොටින්ම කියන්නේ මාව මෙහෙන් අල්ලලා තිනවා. හරි මගේ අවයව අල්ලලා තිනවා. මම බයයි. මම කොණ්ඩේ කපන්න ගියා පොඩි කාලේ. අපේ සීයා අරන් යන්න. ඔන්න මම කියන්න. අපේ සීයා අරන් යනවා කොණ්ඩේ කපන්න. අපේ අම්මලා දාදා රටේ හිටියේ. කොණ්ඩේ කපන්න එතකොට මට අවුරුදු 5ක් 6ක් ඇති කියන්නකෝ. ඇවිල්ලා කොහතක් කියන්නකෝ. එතකොට ඉන්නේ එතන මිනිස්සු ඉතින් කොණ්ඩේ දැඩිපිය තියෙන බය මොනවානොත් කපලා දැම්මොත් එහෙම. ඉතින් ඒකත් එක්ක මේව ගන්න ගමන් මම ටක් ගාලා මගේ අත ගත්තා අරන් කියනවා මම මොනවා කරන්නද? ඔය වගේ හුඟා මම ඉස්පිරිතාලේ වැඩ කරන ලංකාවේ තාත්තා දරුවෝ දෙන්නෙක් එයා ස්ටෙප් ෆාදර්. ඒ කියන්නේ එයා හිටපු ස්ත්‍රිය එයාගේ පළවෙනි කසාදේ මහත්තයා නෑ. දැන් මේ දෙවෙනි කසාද. පළවෙනි කසාදේ මහත්තයාගේ දුවර දෙන්නත් එක්ක මෙයා තියලා යනවා වැඩට නෝන යනවා. ගියාම තාත්තා මොකද කරන්නේ උදේ අර නිල් චිත්‍රපට දාලා ළමයි දෙන්නට පෙන්නලා එක්කෙනෙක්ට 7යි අනිත් එක්කෙනාට 10යි. දෙන්නා මේකට අපචාරයක් ලක් කරලා දෙන්නම දූෂණය කළා තුනා. කොහොමද මම ඒක දන්නේ? මම තමයි ඒ වෙලාවේ බෝඩ් එකේ හිටපු ડોක්ටර් අරන් ආව මේ ළමයි දෙන්නම මේ පරීක්ෂා කරලා තහවුරු කරන්න මොකද එතනින් යන්න නඩු යන්න. හරිද? එතකොට එක්කෙනෙක් මට හිතෙන දේ මට මතක හිටියේ ගැප් ගන්න හරියට මොකක් කරුවම තිබුණා. එතකොට මොකක්ද අපි ඉගෙන කරන්නේ? මම හවුල් වෙලා තියෙනවා ඒ වගේ අවස්ථාවලදී අපහසුතාවයට පත් වෙච්ච ළමයින්ට දැන් ඒගොල්ලන්ට ගොඩ එන්න විදියක් නැහැ. මොකද සමාජයෙන් කොන් සමහර අය මොකද කරන්නේ? සිල් විනාශ ගන්න. රයිට්? ඉතින් අපේ දැන් ඔය හොඳ ටච් එක නරක ටච් එක ඒක කියලා දෙන එක හුඟක් වැදගත්. ඒක මොකද අපි සමහරලාට අපි දන්නේ මේ කෙනෙක් ඇවිල්ලා මෙහෙම නිකන් මෙහෙම කරන මොනවා කෝඩොක්කුවේ තියන් ඉන්න මොනවා හරි එතනින් එහාට යනවා. ඉතින් හුඟක් වෙලාවට අපේ සංඛ්‍යාවල කියලා අපි දන්නේ පවුලේ කෙනෙක් තමයි පළවෙනියම මේ වගේ අවස්ථාවකට කවුරු කෙනෙක් පොළඹගන්නේ. හරිද? ඒක මට ඉගෙන ඉස්සරහට හුඟක් දේවල් කියන්න. නමුත් මම කියන්නේ ගියේ අපි කොච්චර අනුබල නොදුන්නත් අපිට පුළුවන් ද අපේ දරුවන්ව මේ වගේ අවස්ථාවලින් වළක්වන්න. ගාක් වෙලාවට ඒක වෙන්නේ නැහැ. එක්ක ඒගොල්ලන් බලහත්කාරය මොකක් හරි වෙනවා. එක්ක වෙන මොකක් හරි තවත්. ඉතින් මට මේක කියන්න ඕනලා තියෙනවා. දැන් අපි මේ බර්ත් කන්ට්‍රෝල් එක කියන එක හෝමෝන් කියන එක දෙකම එකට අපි හිතේ ධාරණය කරගත්තොත් අපි හිතුවොත් රයිට්. දැන් මෙතනදී ඒ අතරතුර තව එකක් මගේ ඔළුවට එනවා. ලංකාවේ පෙරේද ඔය පත්තරවල තිබිච්ච මම මේ කිව්වේ. එතනදී තමයි මම දැනගත්තේ ලංකාවේ age of consent ඒ කියන්නේ යම් දෙයකට තමාගේ එකඟත්වය පළ කරන්න. ඒ කියන්නේ විශේෂයෙන්ම ලිංගික වැසරෙන්න නම් මම හිතන්නේ වයස අවුරුදු 14 නැත්නම් 16 දෙක එක බලන්න කොහොම හරි මම මේ ඊපෙරදරක මම එක දැනගෙන හිටියේ නෑ කියවක තමයි හොඳම බිල් හොඳ 16 මම හිතුවා 16 කෙනෙක්ට පුළුවන් කන්සෙන්ට් එක දෙන්න. ඒ කියන්නේ හරි මම වැඩි හිටියෙක් වගේ මම තීරණයක් ගන්නවා ලිංගික වැසෙන්න කියලා. දැන් අපි මොකද්ද කතාව අවුරුදු 18න් 15 දෙන්න පුළුවන්ද බැරිද කියන එක රයිට්. ඔන්න බලන්න. දැන් ඊළඟ මම තීරණය කරනවා මට පුළුවන් කියලා. දැන් හිතන්න මම තමයි ડોක්ටර්. මගේ ළඟ ටයිප්ලා කියනවා ඔබතුමියගේ දුව ඇවිල්ලා මට කියනවා අනේ ડોක්ටර් මට බර්ත් කන්ට්‍රෝල් පිළිගන්න දෙන්න. මම දන්නවා මම කරනවා දේ මම මේ සයිඩ් ඉෆෙක්ට් කිව්වා මම මේ කිව්වා මෙහෙම දන්නවා මේක දන්නවා මේ මොකද්ද මම කළ යුත්තේ රයිට්.
ඉතින් මේක තමයි දෙමෝපියනේ ඇත්ත තත්ත්වය. මම මේක මෙහෙත් දකිනවා, මම මෙහෙත් දැක්කා, අනිත් අයත් හුඟක් අය දන්නවා. ඉතින් මේක මට ඕනලා තිබුණා මේක මම පටන් ගත්ත එක පැත්තකට, නමුත් ගිය වෙන පැත්තකට ඒකත් හොඳයි. මම කිව්වා මම හිතුවා ඒ ගැන ඕගොල්ලන්ට දැනුවත් කරන්න කියලා. මොකද අපි දකිනවා අම්මලා තාත්තා දකින්න නැති හුඟක් දේවල්. වෛද්‍යවරු හැටියට ඒක ලොකු අපිට තියෙන පිනක්, ලොකු ආඩම්බරයක්, ලොකු ගෞරවයක් අපිට ඇවිල්ලා දරුවෝ කියන දේවල්. හරිද? ඒක මම ඔයගොල්ලන්ට කියනවා. අපිට හුඟක් දේවල් කියනවා. ඒගොල්ලන් විශ්වාසින් කියන්නේ. ඉතින් අපි එතනදී මම ඔයගොල්ලන්ටත් කියන්නේ අපි දැන් මේ කියන්නේ සමාජයේ මම කියන්නේ සමාජ මේ සමාජ මාධ්‍යත් එක්ක බොහොම ඉක්මනට යන්නේ. ඒගොල්ලන්ගේ චින්තන වෙනස් වෙනවා. ඒගොල්ලන්ගේ අදහස් වෙනස් වෙනවා. ඒගොල්ලන්ගේ චර්යාව වෙනස් වෙනවා. ඒගොල්ලන් අගය කරන දේ වෙනස් වෙනවා. අපි ඉගෙන ගන්න කාලේ දොස්තර වෙන්න මේක වෙන්න රයිට්. දැන් කාලේ හුඟක් අය බැලුවොත් එහෙම අහුව මේගොල්ලන් එච්චර ලොකු මේ පරමාර්ථයක් නැහැ. මම අnder බලමු මෙහෙම කරමු අරම කරමු. ඒගොල්ලන්ගේ චින්තන වෙනස් වෙනවා. අලුත් එන ජෙනරේෂන් එකේ වෙනස් වෙනවා. මම මගේ මෙහි ලංකාවේ ඉන්න කට්ටිය මගේ මේ ප්‍රැක්ටිස් එකේ මම දන්නවා ඒගොල්ලන්ගේ ජීවිතය යන්නේ කොහොමද. මේ ඊයේත් අපි කතා වුණා. ඉන්දියන් කපල් එකක් ඇවිල්ලා ඒගොල්ලන් කිව්වා මම මේ අපි මෙහෙම හිටියේ අපි හොඳයි රටින් පිට වෙච්ච එක මෙහෙම කියලා. මම ඒ ගැන හොඳ නරක කියන්නේ නැහැ. නමුත් මම කියන්නේ අපේ දරුවන්ගේ චින්තනය වෙනස් වෙනවා. අපි යම් හේකින් හිතුවොත් එහෙම අපිට අනුබල නොදුන්නා හෝ නැතා හෝ ඒක ඒගොල්ලන්ට ඕන තරම් මාර්ග හොයාගන්න පුළුවන්. ඉතින් මම හිතන්නේ අතන අර එක ආසන්නයක් කියලා තිබිච්ච විදිහට අපි ඒගොල්ලන්ව දැනුවත් කරන එක තමයි මෙතන තියෙන හොඳම දේ. ඒ කියන්නේ මෙහෙම දේවල් තියෙනවා. මේක ඒ කියන්නේ දැන් අපි හිතමුකෝ දැන් දරුවෙක් ලොකු වුණාට වැඩි වෙනපත් වුණාට පස්සේ ඒගොල්ලන්ගේ හෝමෝන් වැඩ කරන්න පටන් ගත්තම ඒගොල්ලන්ට ආසාවෙන් පටන් ගන්නවා. හරි ඒක බොරුවක් නෙවෙයි. අපි ඔක්කොම දන්නවා. අපිත් වැඩි හිටියෝනේ. ඒ ආසාවෙන් පටන් ගන්නවා. ආසාවෙන් පටන් ගත්තම එක්කෝ දැන් ඒගොල්ලන් යාළුවොත් එක්ක කතා කරලා බලනවා. මම මේ සාමාන්‍ය පුද්ගලෙක්ද නැත්නම් අසාමාන්‍ය කෙනෙක්ද? ඒතොර එහෙම එනවා. ඒතොර එහෙම මේ කතා වෙලා ඊට පස්සේ හින් හොරෙන් පැනලා ගිහලා හම්බ වෙනවා, කතා වෙනවා. ඒගොල්ලෝ ඒගොල්ලන්ගේ ශරීරය දැනගන්න හදනවා. එක්කෝ ඒක වැඩිමල් කෙනෙක් නම් ඊට පස්සේ ඒගොල්ලන් එක්ස්පීරියන්ස් එක ඇවිල්ලා ඒ තියෙන පළපුරුද්දෙන් මේ බාලෙක් කෙනත් එක්ක හවුල් වෙනවා. ඉතින් ඔය වගේ දේවල් උන්කාත් දේවල් අපි දෙමව්පියෝ හැටියට නොදැන වෙනවා. හරිද? ඒක ඇත්ත තත්ත්වයක්. නමුත් එතනදී අපිට කියලා දෙන්න පුළුවන් නම් ඕගොල්ලන් මේ වගේ දේවල් මේ හැංගීම් එනවා නම් ඒක මම ඕගොල්ලන්ට බාර කරනවා. එක මම මේක රිකමෙන්ඩ් කරන්නේ නැහැ. මම පිටරටේ ප්‍රැක්ටිස් කරත් මගේ මනස තියෙන්නේ ලංකාවේ අපේ හැදීම අපේ සාර ධර්ම තමයි මගේ මනසේ තියෙන්නේ. රයිට් මමත් ඒ වගේම තාත්තා කෙනෙක් තමයි ඔයගොල්ලෝ වගේම තාත්තා කෙනෙක් තමයි. නමුත් අපිට තියෙනවා එක පාරාසයක් තියෙනවා. එතනින් එහාට අපිට බෑ ඒගොල්ලන්ව පාලනය කරන්න. ඒක තමයි අත්ත කතාව. පාලනය කරනවට වඩා අපිට පුළුවන් නම් ඒගොල්ලන්ව දැනුවත් කරන්න අපි තමයි ඒගොල්ලන්ගේ යාළුවෝ. මොකද අපි පාලනය කරොත් ඒගොල්ලන් වෙන කොහෙන් හරි කලින් රින්ගලා වෙන කොහෙන් හරි උදව්වක් කරනවා. ඒ උදව්ව හරි උදව්ව නොවෙන්න පුළුවන්. ඒගොල්ලන් අමාරු වැටලා අපිට වෙන ඒගොල්ලන් බාර ගන්න. මං අහන්න ඕගොල්ලන් කී දෙනෙක් දන්නවද? ගෙදරින් පැනලා ගිය ළමයි. ගිහිල්ලා ඒගොල්ලන් හිතුමැති බැඳගත්ත අය. ගෙදරින් කපලා තිබ්බා. හරි. එන්න එපා ගෙව පැත්තේ. ඔන්න ගිය ගමන් මොකද්ද වෙන්නේ? බබා හම්බෙනවා. එන්න එපා ගෙව පැත්තේ. ඕගොල්ලන් බලන්න කී දෙනෙක් ආපස්සට ආවට පස්සේ ගත්තේ නැතුව හිටියද? දරුවෝ බාර ගන්නවනේ. මම දන්නවා පුද්ගලිකව එහෙම පව. එතකොට අපි මොකද්ද මෙතනින් අපි දිනාගත්තේ? හරි නෑ මං බෝ කපලා දැම්ම එන්න එපා මේ පැත්ත බලන්න මං කියපු දේ ඇහුවේ නෑ. අපේ පවුලට නින්දා කරා. අවුරුදු 3-5ක් යනකොට දරුවත් ආරගෙන ආවිලා නේ කිරිපැටියෝ කියලා සමාව දීලා බාර ගන්නවා. ඒක ඉතින් උතුම් ගුණයක් සමාව දෙන එක. නමුත් අපි හිතන්නේ ඒ අවස්ථාවට එන්න නොදී අපිට පුළුවන් නම් ඒක වෙන විදිහකට දැන් මේ කතාව එක යෝජනාවක් තමයි. අපි ඒ ගැන ටිකක් අපි බලන දෘෂ්ටි කෝණේ අපි ඒ ගැන සලකා බලලා අපි ඉස්සරහට කොහොමද අපි ඒගොල්ලන් අපි දැනුවත් කරා හෝ නැතා හෝ අනුබල දුන්නා හෝ නැතා හෝ මේ දරුවන් අනිවාර්යෙන් ඔක්කොම දේවල් මේ ෆෝන් එක ගත්ත ගමන් මැජික් බොක්ස් එක බුක්ස් ඔක්කොම බලන්න පුළුවන්. හරිද? ඉස්සර වගේ නෙවෙයි අපිට දැන් ඉස්සර අපිට මොන හරි කියලා මොකක් හරි ටිකක් ඔය ට්‍රිපල් එක්ස් එකක් බලන්න ඕන නම් හරි අමාරුයි. එහෙන් මෙහෙන් යන්න පොතක් හොයාගන්න අමාරුයි. ෆිල්ම් එකක් බලන්න අමාරුයි. යනකොට යාළුවන් ගෙදර කතා බහ වෙලා කවුරුත් නැති වෙලාවට හොරෙන් ගිහිල්ලා දෙමව්පියෝ ගියාම ගිහිල්ලා ඔය බලන්නේ. දැන් මොනවත් ඕනේ නැහනේ. ඔය ගත්ත පෙට්ටේ දැම්මගම පුස්කාව ඔක්කොම එනවනේ. අපිට කොහොමද ඒගොල්ලෝ පාලනය කරන්නේ? parental control දැම්මොත් එහෙම කියලා යාළුවගේ ෆෝන් එකෙන් බලනවා. අපිට ඒව නවත්තන්න බෑ. රයිට්? අපිට පුළුවන් ඒගොල්ලෝ දැනුවත් කරන්න මෙන්න මෙතන තමයි ගැඹුරු තැන මූදර පයින්නවා නම් මෙතන ගැඹුරුයි මෙතන එච්චර ගැඹුරු නෑ. හොඳයි? පයින්නවා නම් මේ පැත්තට පැන්න පීනන්න නමුත් මේක කරගන්න එපා. ඉතින් එහෙම කරොත් මම හිතනවා අපිට හුඟක් දේවල් මට ඒක අවශ්‍යලා තිබුණා කියන්න. මොකද මම දකින්න තත්ත්වය හුඟක් සමහර දෙමව්පියෝ දන්නෙත් නැහැ, හිතලත් නැහැ. ඒගොල්ලන් බලාපොරොත්තු වෙන්නේ දැනගන්න. ඒගොල්ලන්ට දැනගත්තොත් ඒක ලොකු කම්පාවක්, ෂොක් එකක්. නමුත් මම වෛද්‍යවරයෙක් හැටියට අහන් ඉන්නවන කවුරු වෛද්‍යවරු ඒගොල්ලෝ හොඳට දන්නවා. නර්ස්ලා දන්නවා, මිඩ්වයිෆ්ලා දන්නවා. අපිට එන දැරියෝ
හුඟක් වෙලාවට ඒගොල්ලන් සමහර අය කිසිම දෙයක් නොදැනුව තමයි ඒකට ගිහිල්ලා වෙලා එතනින් පස්සේ ප්‍රතිපලාවට පස්සේ අනපේක්ෂිත ප්‍රතිපලාවට පස්සේ තමයි ඒගොල්ලන් උදව් හොයන්නේ. ඉතින් ඒක තමයි දැන් මේකේ එක පැත්තක්. ඒකේ වගකීම ඒක ගන්න තීරණේ මම ඔබතුමීලට බාර කරනවා. නමුත් මම මේ කතාව පොඩ්ඩක් ඒ පැත්තට ගිය නිසා මම හිතුවා ඒ ගැන කතා කරන්න. ඔන්න දැන් මම හෝමෝන් කිව්වොත් ඔබතුමීලා කැමතියි. මම බර්ත් කන්ට්‍රෝල් එහෙම නැත්නම් උපත් පාලන පැත්තක් කිව්වොත් ඒ පැත්තටම එතකොට අපේ තියෙන චින්තනය වෙනස්. දෙකම එකයි. අපි බලන්න ඕනේ විදිය බලන්න අපිට ඒගොල්ලන්ව දිරිමත් කරන්න ශක්තිමත් කරන්න නම් අපි කවුරුත් කැමති නැහැ අපේ දරුවන් වලේ වැටෙනවට. හිතලා බලන්න අපි කොයි විදිහට කරන්නේ. ඒක අපි දැන් ඉස්සර මේ ඊපරද පත්‍ර වල හුඟක් තිබුණා. අපි දැනුවත් කරොත් මුලින් ඉඳලම අපි ස්කෝලවල මොකද්ද normal මොකද්ද not normal මේවා අදහස් වෙනකොට මෙහිමයි පාලනය කරන්න හෝ ඒවට මුහුණ දෙන්න කියන එක මම හිතන්නේ ඒක ඒ අවස්ථාවේ හුඟක් මගේ අසන්නෝ මෙතන ලියලා තිබුණා. ඉතින් ඒක හුඟක් මොහොඳ අපේ ඩිස්කෂන් එකක් තිබුණේ. ඔන්න දැන් මම ඒක කොටසක් ඉවර කරා. දැන් මම එනවා ඊළඟ කොටසට අහන් ඉන්න. බොහොම ස්තුතියි. ඔයගලන් කාල වෙනුවෙන් අපි දැන් මම ඊළඟ කොටස කතා කරනවා ඉක්මනට.